වංගෙන ජපාන් ඔකේ ඔලිම්පික් ඔලිම්පික් කිවරයි මං කැමති ජපානයේ මුනිවරයෙක් ළඟට යන්න ඔන ජපාන් මුනිවරයෙක් ඉන්නව වෙරළක හරිම නිසල පරිසරයි මොහොදු රැළ බිඳෙන හඬ විතරයි ඇහෙන වාව් ඔකේ හරිම රමණීය පරිසරය බිම් කොටස් විකිනේ ඉඳෙමේ දෙකලා විදුලිය මේ ජපාන් මුනිවරයා පළඟ බැඳගෙන ඇස් දෙක පියාගෙන එයා එක ධානයකට සමවැදෙලා ඉන්න වෙලාව මෙයා මොන ගහන්නේනෝ තරුණේ ඇවිල්ලා කියනවා මුනිවරයාණනි මට උගන්නන්න මුනිවරයාණනි මට උගන්නන්න හරි දෙපාරක් කිව්වයි දන්නේ මුනිවරයා හීන්සිරු ඇසැරියා ඇසැරලා තරුණයා දිහා බැලුවා වචනයක්වත් කිව්වේ නැහැ ඇඳ ඉරක් එයා ඉස්සරහා මෙහෙම වැල්ලේ ඉරක් ඇඳා ඇඳලා තරුණයාට කිව්වා තරුණය මේ ඉර මට කෙටි කරපෙන්වන්න තරුණය හරි මේ ඉර මට කෙටි කරපෙන්වන්න ඔව් දෙපාරක් කිව්වයි දන්නේ තරුණයා මොකද කරේ ඔයා කරන වැඩේ කියන්නේ දැන් ඔයා තරුණයා නේ කැටි කරන්න කිව්වම ඒක කොටසක් මෙහෙම මකලා දානවා මකලා දානවා ඒ තරුණයා කරෙත් ඒකම තමයි ඔයාගේ જાතියම මුනිවරයා සිහින් සිනහවක් මුවකට නගාගෙන මවා ගන්න හිතේ මේ රේඩියෝ වල තියෙන හොඳම කැලේ තමයි ඔබට මේ කියන ඒවා සිතින් මවා ගත හැකි දැන් ඔයාට මුහුදුරලක් නැද්ද කියන්න කොළුවේ ඒවට කියන්නේ චිත්ත රූප ආහා ඒකට මොනවාකවත් අපිට කමන්නේ නිකන් මේ පොඩි වචනයක් අල්ලගෙන මේ මගේ මුළු කතාවම ක්‍රෙඩිට් එක තමන් ගන්න හදන්න එපා මලබයි උත්තර දෙන්න හරි සිනහවක් මුවකට නගාගෙන තරුණයා දිහා බැලලා යන්න නැවත ගිහිල්ලා ඉගෙනගෙන එන්න ඉගෙන ගන්න ආපු මිනිහට කියනවනේ ඉගෙනගෙන එන්න කියලා මොනවද බම් මේ රට මොකද්ද මේ රට ජපානි රයිට් තරුණයා දැන් ඕක කල්පනා කරලා ආ තරුණයට ආව අදහසක් තවත් සතියක් දෙකක් ගිහිල්ලා මේ මිනිහා ආවායි ආයි මුනිවරයා ඉන්නව එතනමයි ඉන්නේ හරි මුනිවරයා නෙනි මට උගන්වන්න ඇස් දෙක ඇරියා දැන් කෙටින් යන වැඩි ඇඳ ආය ආර ඉර හා තරුණේ මේ ඉර මට කෙටි කරපෙන්වන්න තරුණයා hina yala ආ දෙන්න උඹට ජම්බු කියලා හරි එහෙමනේ මකන්න නෑ මේ පාර හරි අතයි වැලමිටයි පාවිච්චි කරලා ඉරෙන් භාගයක් වැහුවා දැන් ඈ මිනිහා ඉන්නේ මෙහෙමයි කොහෙද කොහෙද යන්න ගිහින් ඉගෙන ගන්න ආයිත් මොන්නා විකාරයක්ද බම්මේ ඒකනේ ඊට පස්සේ තවත් මාසෙකට විතර පස්සේ මේ තරුණේ ආය එනවා ඕකේ මුනිවරයාණනි මම දන්න හැම උත්සාහයම ගත්තා මේ කෙටි කරන්න ක්‍රමයක් මට පේන්නේ නැහැ මුනිවරයාණනි ඒ ඔබේම ක්‍රමයට මට උගන්වන්න මට තේරෙනවා මං ඒක දන්නේ නැහැයි කියලා fair enough ඇසරිය මුනිවරයා හරි ඇඳයිර ඔකේ කොල්ල බැලුවා දැන් ආයි කොට කරලා බලන්න හා මුනිවරයා පොඩි වෙලාවක් කල්පනා කරලා ඉඳලා මුනිවරයාමනේ පළවෙනි ඉර ඇඳ ඒ ඉර ළඟින්ම ඒකට සමාන්තරව ඊට වඩා දිග ඉරක් ඇඳා තරුණය දැන් ඒ කෙටි අම්මා ගහයි බැටි මොකද්ද මේ කතාවේ කියන්නේ දැන් ඔබේ ලයිෆ් එකේ මුණ ගැහෙනවා තරඟකාරයෝ ඒ තමයි ඉර එක කෙටි කරන්න සමහර අය පාවිච්චි කරන ක්‍රම දැකලා තිනවා කැපිල්ලක් දාලා කොට කරලා දාන නේද yes yes එහෙම නැත්නම් වහනවා දක්ෂ මිනිහෙක් උඩට එන්න දෙන්නේ නෑ වහනවා මඩ වෙලා තින් මිනිහාගේ දක්ෂකම අපියේ දැක්කා හොඳටම කළා හොඳටම කරා තමයි අපේ සමාජේ අපේ තරඟකාරී කාපුවාම අපි ගහන ගේම ඕක තමයි. එක්ක කට් කරනවා, එක්ක වහනවා. ඒ මිනිහක් එක අපි දාගෙන සිත මගේ අයිඩියා එකක් තමයි මේක. සාරයත් නිකන් තියලාගෙන ඉස්ස මගේ තමයි. මට ඕන තරම් වෙලා තියෙනවා. මොකද මොකද නිකන් අමුතුනේ. මොකද අමුතුනේ? මොකද අමුතුනේ? මේ පාඩමේ කියන හරි පොඩි දෙයක්. ඔබේ ප්‍රතිවාදී තරඟකාරී මොනවා හරි පැත්තකින් ඔබ ඉන්නවනම් ඔබට දෙන්න පුළුවන් හොඳම ආදර්ශය තමයි දිග ඉරක් වෙන්න. ඔබට පුළුවන් ඊට වඩා දිග ඉරක් වෙන්න. මෙයාට නම් බෑ. මට පුළුවන්. මෙයාට පුළුවන්. මම කරන්නේ. මට අනුග්‍රහයක් විදියට එයා කරන්නේ. නැත්තම් මම මෙතන කෙටි ඉරක් වෙනවනේ. ඒ නිසායි මෙයා කරන්නේ. හරියට හරි. Thank you. මම මීලෝට කිව්වා අපි ඒ දැක්කා. ඉතින් right. ඉතින් දැන් ඔබට මේ කතාව සම්පූර්ණයෙන් අහගන්න බැරි වුණා නම් අපි YouTube දානවා. ඒකෙන් අහන්න පුළුවන්. ආ ඒ නැත්තත් ඔබට YouTube අහන්න බැරි වුණත් මේ තව ටික දවසකින් තව channel එක කියනවා මේ හරිද? නැතයින් අපිට අද අදේට YouTube දාන්න. නැත ඒගොල්ලෝ YouTube දැම්මම? ඒගොල්ලෝ YouTube දාන්න. මුනිවරයානේ. මටත් එහෙම සමරක් අය කියලා. මුණසිංහයානේ. මුණසිංහයානේ. ගෙදර යන්න ඔය ඇටි. YouTube දාන්න සුපිරි රේඩියෝ ඩබල් අට් එක. 7FM Breakfast Drive. ලංකාවේ දිගම ගඟ? නයිල් ගඟ. මං ආසෑරේ බොරුක මහවැලි. කොච්චර දිගද කිලෝමීටර් 335ක්
අපි ඉතින් අර මේ වාර්තා චිත්‍රපටි වල කොංගෝ ගඟ දිහා බලලා අම්මෝ කොංගෝ කියන්නේ මාර ගඟක්නේ ඇමසන් කියන්නේ මාර ගඟක්නේ කියලා හිතන් ඉන්නවා මහවැලියත් මාර ගඟක් තමයි රටේ අපිට ඒතරම් භූමි ප්‍රමාණයක් තිබුණා නම් අපි මහවැලි ගඟ දක්කලා පෙන්නනවා හොඳ දුරකට අනිවාර්ය මොනවා කරන්නද ඔය මහවැලි ගඟේ හරි ලස්සන තැනක් තියෙනවා පිනුංගල කිය වචනේ විදිහට ඔයාලට මොකක්ද හිතන්නේ පිනුංගල කිව්වම මොකක්ද ඔයාලට හිතෙන්නේ හොඳට කරණම් ගහන්න පුළුවන් තැනක් හැටියට මට හිතෙනවා හරි එතන පිනුම් ගහන තැනක් වගේ නේද ඉතින් මේ මහවැලියේ පිනුංගල ගැන කොතනද තියෙන්නේ හරි මේ හොයලා බලන්න ලස්සන තැනක් මෙතනට යන්න ඒ කාලේ අවසර තිබුණේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරන් විතරයි සීරියස්ලි රජුරන් විතරයි රජතුමා තමන්ගේ හේවා බල කණ්ඩායමත් එක්ක ගිහිල්ලා ඒගොල්ලන් ආරක්ෂාවට ඉවුරු තියලා එතන පිනුංගල උඩ නැගලා බල්ටියක් ගහලා පයින්න මහවැලි ගඟට වාව් පැල්ලා යනවායි ෆුල් ත්‍රිලේන ආපු ගොල්ලෙක් දැන් ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරෝ ගැන තියෙන ආඩපාලිමනි හැබැයි යාගෙන පොතක් තියෙනවා ඒ පොත කියවුවට පස්සේ ඔබේ අදහස් වෙනස් වෙන්න පුළුවන් රාජසිංහ රජුරන් ගැන තියෙන අදහස වෙනස් වෙන්න පුළුවන් වෙනස් වෙනවා මං නම් හිතන්නේ නැහැ මට එහෙම අනිවාර්ය වෙනස් වෙනවා පිනුංගල ගියා පිනුවක් ගැහුවා ෆුල් පාත් එකක් දානවා ඇත්තටම අපේ මේ ඇඟේ පතේ තියෙන දාහ යනවා අපිට යන්න බැරි කම් මිසක් පුළුවන් කාලෙත් ගියේ නැහනේ පුළුවන් කාලේ යනවා නාන්න එපා කියන තැන්වල නාලා ඉතු යනවා කියන්නේ ගඟේ යනවා ගහගෙන යනවා එහෙමනේ අපි ඒකනේ නේ දවසක් කට්ටියත් එක ගිහින් දැන් බලනවා කට්ටිය දැන් රැකවල් දාගෙන ඉන්නවා එන්න බෑ කාටවත් ඉස් ගැසුම් කන්න වෙනවා එතන රයිතුමා නානවා බලන්න නානව බලන එක කොහොම වුණත් එතන රෙදි අපුල්ලන් දැවිලා කත්තු හොතන් දැවිලා ඒ නානඩ උඩ වතුර ඩිංග වාහන ඕදයක් ඒව බෑ ඒ බයිලා බෑ රයිතුමාගේ තැන රයිතුමා දැන් ඔන්න දවසක් ගිහිල්ලා කැසපට ගහගෙන රයිට් දැන් පනින්න යන්නේ ජම්ප් එකක් දානවනේ එයා දැක්කා ඕ මහවැලි ගඟ ඔය හරිය මෙහෙම නැම්මක් එක්ක එන්නේ හරි හරි ස්ලෝ වෙනවා ගඟ හරි මෙහෙම තැනි තලා වගේ වතුර හා රජුට පේනවා බත් කූරෙක් වතුරේ මැද වහලා ඉන්නවා බත් කූරෙක් ජල තලය මත මේ දැන් පිනුමක් ගහන්න ගිමිණියා කනවා ආ හරි කල්පනාකාරයා බත් කූරෙක් කොහෙන්ද යබම් මෙතනට වතුර හිමීට ගලනවා හරි හිමීට ගලන වතුරක හිමීටම ගැලුවා බත් කූරෙක් කොහමද වහලා එක තැන ඉන්නේ ගුඩ් ක්වෙස්චන් යස් ඩෙෆිනිට්ලි තුමා කල්පනා කරා මොකක්ද දෙක පාටම ෆ්ලෑෂ් එකක් වගේ අයිඩියාක් ආව ඔළුවට වහාම නානක නැවතුවා එන්නකව තමන්ගේ මුර සෙබළුන්ට වහාම ගඟට බැහැලා අවට පාත ඔක්කොම චෙක් කරන්න කිව්වා කොහොමද මේ සිද්ධිය උනේ මට පොඩි සැකයක් තියෙනවා මෙතන හා කොහොමද බත් කූරෙක් වහලා ඉන්නේ වතුර උඩ හෙලවෙන්නේ නැතුව මේ හිමින් ගලාගෙන යන වතුර එක තැන ඉන්නේ කොහොමද බත් කූරෙක් what is this කියලා මම බයවක බය කරා ඊපස්සේ කට්ටිය ගිහලා දැන්ක චෙක් කරා නැතුව ඉතින් නිකා ඉන්න අනේ අපිට බෑ වතුර බයින් මෙහෙම උදේ ගන්න එතන නෙන්නේ මේක එතන ගේම දෙන්නේ හා බැහැලා බැලුවා කට්ටිය පීනලා මතුවෙනවා රජතුමා පිනුම ගහලා පනිනලා වතුරට වැටෙන තැන සහ ඒ වටේ උල්හයි කළා ලී දඬු උල් කළා උඩ අතට උල හිටින්න හයි කරලා මොකද්දෝ හේතුවකට එක උලක තුඩක් වතුරෙන් යාන්තමට උඩට මතුවෙලා බත් කූර වහලා ඉන්නේ එතන හරි ඒකයි බත් කූරේම හිටියේ ඉතින් වාට හිතෙන්නේ නැද්ද ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරවන්ට තද වෙච්ච එක සාධාරණයි කියලා. ඔය කියනෝනේ රාජසිංහ රජුරවන්ව බලයට ගෙනාවෙම හරි. ගොඩක් අය අපේ හිටු රදල පැලෙන්ති අය ඒගොල්ලන්ගේ තියෙන බලාපොරොත්තු ඉෂ්ට කරගන්න කියලා. නමුත් එයා ආවට පස්සේ එව්වා කොහෙද? එයා පාලන තන්ත්‍රය අරන් යනවා. යස්. මේක දරා ගන්න බැරි වෙනවා. බැරි වුණා. කුමන්ත්‍රණ කාර්යෙමටයි වැඩක් කරන් යනකොට මේ කතාවෙන් එක ඉගෙන ගන්න. රාජසිංහ රජුරෝ නන්නේ. ඒ වුණාට ඒ වගේ දේවල් ඒ කාලෙත් තිබිලා තියෙනවා මේ කාලෙත් වෙන්න පුළුවන් මේ මිනිස්සු හැම එකම කියන්නේ මිනිස්සුන්ට හිතන්න ඉඩ දෙන්න ඕනේ මේක මොන්ටිසෝරි එකක් කරනවා නෙමෙයිනේ මේක මොන්ටිසෝරි FM දිනපතා ලේතු වීඩියෝ නරඹන්න එහත බටන් එක ක්ලික් කර සීස් FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.